හරි දීර්ණේවා හරි දීර්ණේලා නම් උත්සාහයේ ධෛර්යයේ වීර්යයේ වැඩක් නැහැ. උඹේ පතම්පෝ ධාරතෝ වෙනසනවාද පිම්පව වරනවා ඕකෝනේ නැහැ. දැන් දේවාවේ ක්‍රියාත්මක වෙනවා වෙනම. ඕන බුදුමහාරෝ වෙන්නවා කවුදක්වත් විමුක්තියක දයන්ත බෑනේ. සත්‍යයේ පහක් කරගන්න බෑ මේ සංකල්ප වල. හැටලිලා වෙලිලා ඇලිලා ගැටිලා රැවටිලා ඉන්නේ ලෝභ දේශ මොහ. ලෝභයෙන් ගැලෙනවා, ද්වේෂයෙන් ගැලෙනවා, මෝහයෙන් මුලා. ඒ ගැනීම හරහා එහෙම වෙනවා කියලා බුදුහාමුදුරුවෝ කියනවා. දහමේ පින්නතුනේ උගන්වනවා මේ රෝග දේවල් අටානුවක් ව්‍යාධි කියලා බ්‍රාහ්මණ සම්බුද්ධ පුත්‍රයේ උත්තරීපාදේ මන මතයි. ඔය ගාමවත් කන්න බණ ගන්නවා කියන්නේ අටානුවක් ව්‍යාධි ඇති. අටානුවක් අනුවටක් ව්‍යාධි. රෝගී රචනවල පරිදිමේ එකේක අර්ථකථන වලට ගිහිලා මේක ධාරාත්මක වෙනවා ආවද ව්‍යාධි කියවත් කියන්නේ උප්පත්ති මොවි නැතිව තියෙන ජානෝගේ ආයෝගෝදි ආවේ ඒවා ව්‍යාධි කියනකට රෝග මේ අන්තිම බාහිර සමාජයෙන් අපිට එන්නේ එහෙම කියලා විග්‍රහයක් දකින්න හම්බෙමයි කොහොමද මුලත් ඔය වචන දෙක ව්‍යාධි දුක්ඛ ලෙඩවීම උපජ්ජන අයද මොකද්ද දැන් ලෙඩවීම මොකද රෝගීනේ ශාරීරික ආබාධයක් ඇති වුණාම අපට එන්නේ දුක් වේදනා. සුඛ වේදනා, දුක්ඛ වේදනා, අදුක්ඛම සුඛ වේදනා කියලා බුදුහාමුදුරුවෝ තරා තුනක් පෙන්වනවා. තාම නිදන් පුළුවන්. නමුත් මේ තුන ප්‍රධාන. යෝගී සම්පන්න නම් ශරීරය සුඛ වේදනා. ශරීරය සහැල්ලුයි. හොඳට ඇත්ත කරලා බලන්න පුළුවන්. කෙරෙන්නේ ඇඟිලි දෙන්නේ අතපය දෙන්නේ. නිින්දයන්ද කියනවද නිින්දයනවා. හැරෙනවාට ඇහැර. බඩි නිරාවද බඩි නිරාවද. අධිපෝෂණය මේ කායික දුක් වේදනා මේ කායික රහතන් වහන්සේට කායික දුක් වේදනාවක් ආවම ඒක කායික දුක් වේදනාවක් කියලා එහෙම කියනවා. ඒකේ මානසික දුක් වේදනාවක් ගන්නෙ නැහැ. වේදනාව දෙකක් විදිනවා. අපේ හිත දෙකක් ආවම මානසික දුක් වේදනාවක් වගේ ඊළඟට මේක කායික දුක් වේදනාවක් බවට පත් වෙනවා. රහතන් වහන්සේට ඕක එහෙම වෙන්නේ නැහැ. මානසික ආවොත් එහෙම ඒක ඉතින් ඉවරයි. කායික ආවොත් එහෙම ඒක ඉතින් ඉවරයි. නකුල බිදුතුමනේ ශරීරයෙන් මේක ජීව මිත්‍ර කටුවේ ආර්ණය කරලා තියෙන එක මොය සුවදායෙන් හිටියා සුවදායෙන් නොහිටියා ශරීරය කියන්නේ රෝගයක් බලන්නකෝ ගැතු ශරීරය කියන්නේ රෝගයක් ඒ අතීතයේ ආයුර්වේද දුරුවයි අතීතයේ යන ගියාම මේක මතුවේ මේ කාලේ ජීවිතේ දැන් මේ අපේ බඩේ කිනේනවා දැන් රෝගයක් ඇති වෙනවා බඩේ මේ ශරීරයේ හැදෙන ආබාධයක් දැන් කතරට ඕනේ අර හොඳේට ඕන වතුරේක ඒක කිරි එකක් හරියන්නේ මොනවා හරි කුළු කරලා බත් පිටු ආදී පෝෂණය ගන්න වෙනවා මේක හරි නේද ඔන්න විවාහය ඒක නේද ඔය සාපිවාහ දෙක රෝග හැටියට අපි කියලා තියෙනවා මොකද ඒ පහලේ වල රට දින රෝග උච්චර නැහැ බුදුහාමුදුරුවෝ වෙන්නේ මේ ආතුර කායෝ මේ ශරීරයේ ආතුර දෙකක් තමයි ඒක ආතුර දෙකක් ඉතින් ඒ තුමාගේ ශරීරයේ හැටි කොහොමද තමයි අදාළ දැන් ඔය ආයතන ගියාම හිතනවා බීලා කියලා උරවන්න ඕන එහෙම වෙන්නේ නැහැ පොඩි තාවකාලිකෝ පොඩි සහනයක් උදාරේ තමයි ඉන්ද්‍රියන් දුර්වල වෙන්නේ ඉස්සෙල්ලා ඒවා වෙන්නේ ඉස්සෙල්ලා මේ ධර්මය අල්ලගන්න
Thank you.
ඕදේ ආදාර උපකාර කරන බල හඳුනා සතුරු මිතුරු ලෝක වාසී සියලුම සත්ත්වයන්ට මේ කාරණාව කියන්නේ ජාත්‍යාදී දුකින් නිදහස් කරවන බුදුසසුනේ මහරහතන් වහන්සේ හොඳයි සපයි සුදයි කියලා දිවිසනසීමේ බලා ඒ අමාමහ නිවන් සුවේ සැනසීම උදා කරගන්නට මේ හේතුවා. ආකාර අපි කායික වශයෙන් මානසික වශයෙන් නිරෝගීතාවයෙන් යුක්තව අපට ජීවත් වෙන්න ඕන. රෝගියෙකුට ධර්මය අල්ලගන්න බෑ. ඒක නෑ දෙවෙන්නේ ඉස්සල්ලා මේව කරගන්න කියන කොහොමද මතක් කරනවා. ඉතින් ඒක නිසා මේ අවස්ථාවේදී රෝගී තත්ත්වයේ පසුගෙන මේ ආයතන කොහොමද වෙනදාට වැඩිය වෙන සංඛ්‍යාවේ රෝගීන්ගේ වැඩිවීමක් දක්වනවා. මම මේකෙන් අදහස් කරන්නේ මේ රෝගී වැඩිවීම හොඳයි කියලා. රෝගීන් රටකුවා ඉන්නවා. රෝගීන් සංඛ්‍යාව වැඩි වෙනවා කියන්නේ ඉන්න රෝගීන්ගෙන් වැඩිපුර සංඛ්‍යාව මෙතනට පරිණත වෙනවා. දැන් සංවර්ධනයක් කියලා කියන්නේ කියන පොලිසි එක එක වැඩි වෙයියා. අර පොලිසිය සාර්ථකම කියන්නේ කියන ඉස්තිරි දාලා අඩු වෙවියා. කියන පාමතේ අඩු වෙවියා. කියන මහල් නිවාස ඕක අඩු වෙවියා. බෙහෙත් ලාපු වෛද්‍යවරු අඩු වෙවියා නෝන හෙද. ඒක සංවර්ධනය කියන්නේ කොහොමද දැන් මේ අවස්ථාවේ මේ ස්ථානයේද වැඩි පිළිසක් මේ තේරුම් ගන්න මේ කටයුතු වෛද්‍යතුමිය දුන්නේ මේවා දුන්නේ කාර්යවලදී මේවා කරගෙන යනවා කියන ප්‍රගතිය පෙන්වුම් කරන යම් ආකාරයක අපිට විදුම් ගන්නක් හැටියට හිත දෙන එකක්නේ මේ රෝගී ගත්තේ පසු වෙනවා සම්පතනවාටම ඒ කරගත්තා වූ මේ ආගමික කර්තව්‍ය තරහා ඔබට මානසික සුවතාවය දෙකම් හිතකම් කියලා දෙකක් තියෙනවා දැන් හිතකම් නම් බටහිර වලින් එච්චර නැහැ මේ හිතකම් කියන එක සිංහල වෙදදමේ කායිකයේ මේ හැමකින් උපන්න දෙයක් හිතකම් අවශ්‍යයි නිසා මේක එක්තරා ආකාරයක මේ සිද්ධ කරේ කියද මේක විතරම නිරෝගීතාවය වෙන්න පුළුවන් ලෙඩ දුක් වේලා වේදේ කියලා නමුත් කොහොමද මේ ආශිර්වාදය ලැබුණා හිත ප්‍රසන්න භාවයකට පත් වීම හරහා ඔබ මේ දුක් නිරෝගී භාවය ප්‍රියෝගී වෙනවා භක්ති වාදනව අනිවාර්යෙන් තියෙනවා කියලා කල්පනා කරා එහෙනම් අපි හැමදෙනාම මේ දුක් නිරෝගී භාවය ප්‍රියෝගී වේවා හැමදෙනා නිරෝගීතාවය ලැබුණා දීර්ඝකාලයක් මොනේ ජීවත් වෙනකොට ධර්මයේ ප්‍රගුණ කරනවා නම් හැමදෙනාටම මේ කරගත්තා වූ කුසල වර්ධනා පුණ්‍ය වර්ධනා ආශිර්වාදය වේවා පුරුුවන්ගේ ආශිර්වාදයේ සදා වේවා සියලු දෙවියන්ගේ දිවිදාරක්තාව ආශිර්වාදයක් වේවා කියලා අභිවාදන සේවයෙන් සම්බන්ධතාවය යම් යම් විවිධාරි අපි දැකලා තියෙනවා ඒ අය රාජකාරියට ඇවිල්ලා ඊට අමතරව
ගෙහෙත්වලට අවශ්‍ය පොතු වර්ග, වැල් වර්ග, කොළ වර්ග හොයාගෙන ඇවිල්ලා මෙතන ප්‍රතිකාර කරනවා. ඒ සේකමණ්ඩයත් අපිට ලැබලා තියෙන සීනකටවත්. කියලාට ප්‍රතිකාර කරන්න අමු කොළ පොතු නැහැ. ඒ අය කියලා කොළ පොතු හොයාගෙන ඇවිල්ලා ඒ තරම් සත්කාරයක් කරනවා. ඉතින් මේක අපි කතාවෙන් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මෙම ස්ථානයේ දිනෙන් දිනම ජීවන ජීවන පත්මේවා, ඒ රෝගීන්ට මානසික සුවය, කායික සුවය වගේ ලැබේවා. වෛද්‍යවරයෙක් අපි මේ ආයේ කියලා සිටිනවා මෙම සත්කාර සේවාව ජීවන ජීවනයේ කරගෙන යන හැකියාව වාසනාව ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරමින් පාරිභාෂිතයි.